අයිබෝන් සුබ දවසක් හැමෝටම. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ මේ Cubase වල Metronome එක ගැන. Metronome එක ඔයගොල්ලෝ දන්නේ නැත්නම් මේක ඇත්තටම පාවිච්චි කරන්නේ රෙකෝඩින් එකේදී අපිට ටයිමින් තියාගන්න ඩ්‍රම් එක ප්ලේ කරද්දී ඩ්‍රමට ටයිමින් තියාගන්න Metronome එක දාලා දෙන්න පුළුවන්. ඊට පස්සේ අපිට ඉතුරු ටික ඕන නම් ඩ්‍රම් එකට ටයිමින් තියලා කරන්න පුළුවන්. නැත්නම් අනිත් අයට මේ Metronome එකම දෙන්නත් පුළුවන්. ගොඩක් විට Metronome එක කරන්නේ සාර්ථකයි. මොකද හරියටම ටයිමින් එනවා දශමයටම වෙනස් වෙන්නේ නැහැ. ඉතින් අනිවාර්යෙන් රෙකෝඩ් කරද්දී ඔයගොල්ලෝ Metronome එක දාගන්න. ඉතින් මම දැක්කා පොඩි ප්‍රශ්න අහලා තිබ්බා ඒවත් එක කට්ටිය Metronome එක සම්බන්ධව ලොකු ප්‍රශ්න තියෙනවා කියලා Cubase එකේ. ඔව් ඉතින් මේක ටිකක් මේ තියෙන විදිහ සහ තියෙන මේ තැන්වල අවුලක් නිසා තමයි ওই ප්‍රශ්නේ එන්නේ. හරි. මේක පෙන්නන්නම් මෙහෙම. දැන් Metronome එක දැන් මම මේ track එකට මම Metronome එක හදලා තියෙන්නේ BPM එක 80ට. BPM කියන්නේ beats per minute. මිනිත්තුවකට කී පාරක් සින්දුවකට beats වැදෙනවද කියන එක. එතකොට මේ සින්දුව එක 80යි. ඒක මම කලින් බලලා සහ මේ drum beat එක හදලා තියෙන 80ට හින්දා මම ඒක කලින් දන්නවා. ඉතින් ඒ නිසා මම දාලා තියෙනවා. එතකොට ඕගොල්ලෝ එහෙම දන්නේ නැත්නම් ඒ කියන්නේ ඔයාගේ සින්දුව BPM එක කීයද? සමහර විට ඔයා ඒක මිදි රෙකෝඩ් කරපන්න මේ වෙන්නේ නැතුව ලයිව් රෙකෝඩ් කරපුවක් වෙන්නේ නැතුව ඔයා දන්නේ නැහැ BPM එක ඔයාගේ Metronome එකට නෙමෙයි ප්ලේ කරලා තියෙන්නේ. ඉතින් ඒ වගේ වෙලාවකට ඔයාට පුළුවන් මෙතන ප්‍රොජෙක්ට් වල තියෙනවා beat calculator කියලා මේක අරන් මෙතනට ටැප් ටෙම්පෝ දීලා ඔයාට ස්පේස් බාර් එකෙන් ගහලා ඔය විදිහට කොච්චරද ඔයාගේ BPM එක කියලා. ඉතින් ඔයා මේක 10 පාරක් ගැහුවොත් 10ක් ඒක වෙනස් වෙනවා. මොකද අපි මැෂින් එකක් නෙමෙයි නතින් එක ගහන්නේ. ඉතින් චුට්ට චුට්ට වෙනස් වෙනවා. අන්තිමට ඔයාට ඒකේ සාමාන්‍ය අගයක් අරන් ඒක ඔයාගේ සින්දු BPM එක හැටියට දාගන්න පුළුවන්. එතකොට Metronome එක තියෙන මේ ලොකුම ප්‍රශ්නේ හැමෝටම Cubase Metronome එක සද්ද එන්නේ නැහැ. ඔක මේ මෙහෙමයි වැඩේ උඩ දාගන්නේ. මුලින්ම Metronome එක මෙතනින් ඇක්ටිවේට් කරගන්න ඕනේ. මේ තියෙන්නේ Metronome එක ඇක්ටිවේට් කරන ඔව් මෙතන BPM එක ඇක්ටිවේට් කරන. මෙතන මේ පළවෙනි එක Metronome එක ඇක්ටිවේට් කරන එක. ඊළඟට මෙන්න මේක ප්‍රී කවුන්ට් එක. ඒ කියන්නේ රෙකෝඩ් වෙන්න කලින් Metronome එකේ එක බාර් එකක් සම්පූර්ණ ටික් ටක් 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 බාර් දෙකක් යනවා ටික් ටක් ටක් ටික් ටක් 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 කියලා තමයි පටන් ගන්න. එතකොට බාස් දෙකක් වගේ ප්‍රී කවුන්ට් එකක් කරනවා. ලේසි ටයිමින් තියාගෙන හරියටම පටන් ගන්න තැන. එතකොට මේක ප්‍රී කවුන්ට් එක ඔන් කරගන්න එක මේක Metronome එක ඔන් කරගන්න. මෙතනින් Metronome එක ඔන් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතනින් ඔයාට ඕන BPM එක හදා ගන්න ඕනේ කීයද කියලා. එතනින් ඔයාට ටෙක් කරගන්න පුළුවන්. නැත්නම් හදාන්නවා නම් කලින් ඔයාට BPM එකක් දාලා බලන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මුකුත් කරන්න නැතුව නිකන් මෙහෙම ප්ලේ බටන් එක ගහලා බලන්න. හරි. Metronome එක ඇහෙනවා. ඒ වගේකෙත් මෙහෙම ගැහුවම ඇහෙනවා නම් වැඩේ හරි. ඇහෙන්නේ නැත්තම් නේ ප්‍රශ්නේ. එතකොට කරන්න තියෙන්නේ ඔයා ඉස්සෙල්ලා මෙතන ස්ටුඩියෝ වලට ගිහිල්ලා ස්ටුඩියෝ සෙටප් වලට ගිහිල්ලා ඔයා බලන්න ස්ටුඩියෝ සෙටප් නෙමෙයි audio connections වලට ගිහිල්ලා මෙතන control room එක ඔයා activate කරලා තියෙන කියලා. මේක ඔයාගේ මෙහෙම activate කරලා නැත්නම් මෙතන නිල් පාට නේ මේක සුදු පාටට පෙන්නන්නේ. ඉතින් මේක ඔබලා මේක activate කරගන්න control room එක. ඊට පස්සේ මෙතන පෙන්නන්නේ ඔන්න ඔය විදිහට මේක උඩ click කරලා ඔයාට පුළුවන් left එකට සහ right එකට මේ විදිහට දැන් මම මේක දීලා තියෙන්නේ මගේ voice meter banana එක. මම මොකද ඒක හරහා මේක loop කරලා අරන් තියෙන screen record කරගන්න ඕන නිසා. ඉතින් ඔයාට left එකට සහ right එකට ඔයාගේ interface එකේ out එකේ left එක right එක මෙතනින් assign කරගත්තා පස්සේ ඔයා control room එක activate කරලා තියෙන්නේ. ඊට පස්සේ control room එක open කරගන්න මෙතන මම control room එක ගැන කලින් වීඩියෝ එකදී කිව්වා. ඒක බැලුවේ නැත්තම් බලන්න. ඒක ගැන දන්නේ නැත්නම් එතකොට මේ control room එකේ එක විශේෂ තැනක් තියෙනවා. සමහරට ඔයා දැකලවත් නැතුව ඇති ඒක එහෙම එකක් තියෙනවා කියලා. ඒක තියෙන්නේ මෙන්න මේ main කියන මේ ස්ටීරියෝ කියලා තියෙන මේ බාරයක් සුදු පාට මේක උඩ ක්ලික් කරන්න. ඔය තියෙන. ඔන්න ඔය විදිහට ඕපන් වෙනවා. ඔතන තමයි ගොඩක් වැඩ කැල ටිකක් තියෙන්නේ. මොකද ගොඩක් අඩෝක අහුවෙන්නේ නැහැ. මේක කොහෙද තියෙන කියලා හිතා ගන්න බෑ. සමහරට එහෙම එකක් තියෙනකද දන්නෙත් නැහැ. මොකද අපි උඩ ක්ලික් කරලා බලන්න යන්නේ නැහැ. ඉතින් ඒ නිසා මේ තියෙන ඔක්කොම ටික මම දැන් පැහැදිලි කරන්න යන්නේ නැහැ. මෙන්න මෙතන තියෙනවා click කියලා සහ click level එක. මේකෙන් තමයි අපේ Metronome එකේ සත්‍ය අඩු වැඩි කරගන්නේ. හරි. බලන්න. අන්න වැඩි කරා. තවන්තරම් වැඩි Metronome එකේ සද්දේ. අඩු කරා. ඔය විදිහට ඔයාලට පුළුවන් Metronome එකේ සද්දේ ඔයාලට ගැලපෙන විදිහකට රේන්ජ් එක අඩු කරගන්න ප්ලේ කරන ඉන්ස්ට්‍රුමන්ට් එකේ
සවුන්ඩ් එක අනුව ප්ලේ එකට සමහරවිට මෙට්‍රොනෝම් එක ඇහෙන්නේ නැහැ කිව්වොත් ඔයා දන්නේ මෙට්‍රොනෝම් එක සද්ද වැඩි කරන්න කොහෙන්ද කියලා. කරන්නේ නැහැ අන්තිම ඉන්ස්ට්‍රුමන්ට් එකේ සද්ද අඩු කරන්න පස්සේ ආද. එයා ප්ලේ කරන ඉන්ස්ට්‍රුමන්ට් එකේ සද්ද ඇහෙන්නෙත් නැහැ මෙට්‍රොනෝම් එක ඇහෙන්නෙත් නැහැ. ඉතින් ඒක වෙන්න දෙන්න බැරි නිසා මෙතනින් තමයි මෙට්‍රොනෝම් එකේ සවුන්ඩ් වැඩි කරගන්න මම ආයි පෙන්නන්න. කන්ට්‍රෝල් රූම් එක ඕපන් කරගන්න මෙන්න මෙතනින් රයිට් පැනල් එක මෙතන මේක උඩ ක්ලික් කරාම එනවා මේ යට ටික. මෙන්න මෙතනින් ක්ලික් එකේ සද්ද වැඩි කරන්න පුළුවන් සහ මෙතනින් ඔයාලට පුළුවන් මේක පෑන් කරගන්න. ඒ කියන්නේ මෙට්‍රොනෝම් එක මේ කනට විතරක් ඇහෙන්න දැම්ම හැකියි. හරි සමහර විට ඒක වැදගත් වෙන වෙලාවල් තියෙන රෙකෝඩින් වලට චුට්ටක් මේ පැත්තට පෑන්න තිබ්බම හරිය පැත්තෙන් හොඳට රිද්ම් ගන්න පුළුවන් සහ ස්පීකර්ස් ඇතුලේ වගේ හැදිලා තියෙන විදිහට ඔයාලට පුළුවන් හොඳ විදිහක් බලලා මෙතනින් ඕන්න පෑන් කරන්න නැත්නම් මිඩල් එකේ තියන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ ඒක ඔයා කැමති විදියක් කොහොම හරි මෙට්‍රොනෝම් එකේ ලෙවල් එක හදන්නේ මෙන්න මෙතනින් ඒක හොඳට මතක තියාගන්න මෙතනින් තමයි Cubase එකේ මෙට්‍රොනෝම් එකේ ලෙවල් එක අඩු වැඩි කරගන්නේ ඊට පස්සේ මෙට්‍රොනෝම් එකේ පැටර්න් එක ඒක මෙතනින් හදන්න පුළුවන් මේ තියෙන මෙතනින් පෙන්නන මොකක්ද තියෙන පැටර්න් එක කියලා ඊට වැඩි ලේසි ඔයා සිග්නේචර් ට්‍රැක් එකක් දාගන්න මම දැන් මේ දාගෙන තියෙන මම පෙන්නන්න ඔයා නෝමල් මෙතන ගිහිල්ලා රයිට් ක්ලික් කරාම තියෙනවා add signature track මේ තියෙන මේ ෆේඩ් වෙලා තියෙන මොකද මම එකක් දාලා තියෙන නිසා එකයි දාන්න පුළුවන් ඒ track add signature track දුන්නා ඊට පස්සේ ඒක තියෙනවා මෙතන දැන් මේකේ මෙන්න මෙතන 44 කියලා වැටලා තියෙනවා ඒ කියන්නේ දැන් අපේ සින්දුවේ මේ මොකද time signature කියලා අපිට දැන් මේක 68 සින්දුවන අපිට ඕක delete කරලා මේක උඩ මේ විදිහට අපිට ඕන එක ටයිප් කරන්න පුළුවන් දේ උඩ තන ඕක 68 නම් අපිට පුළුවන් 68 කියලා ටයිප් කරලා ඔය ග්‍රිඩ් එක වෙනස් වෙනවා 68 වලට හරි දැන් 44 වල තියෙනවා ඔයාගේ සින්දුවේ ටයිම් සිග්නේචර් එකක් තියෙන්න ඕනේ ඉතින් ඒ චුට්ටක් බලන්න ටයිම් සිග්නේචර්ස් මම කියන්නේ දන්නවා ඇති නැත්නම් මේ කරන අය ඉතින් 3 4 4 4 6 8 7 8 සහ තව තියෙනවා ওই ටික තමයි මේන්ලි පාවිච්චි වෙන්නේ ඉතින් බලලා ඔයාගේ ටයිම් සිග්නේචර් එක ඉස්සෙල්ලා හදා ගන්න ඕනේ ඔතනින් ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා චූටි ප්ලස් මාක් එකක් මෙන්න මෙතන ක්ලික් කරාම ඔන්න ඔය විදිහට එකක් ඕපන් වෙනවා මෙතනින් තමයි මේ ක්ලික් එකේ පැටර්න් එක හදන්න පුළුවන් දැන් මම වෙලා තියෙන්නේ මේක පිච් එක හරි මේ තියෙන පිච් එක එතන මෙතන පිච් එක වැඩි මේ තුන එක ටික් ටක් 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 කියලා තුන යනවා මට මේක වෙනස් කරන්න පුළුවන් ඕන මෙහෙම දාලා ඔක්කොම ෆ්ලැට් තිබ්බහම දැක්කා කොහොම එක විදියට මට ඕන මෙතනින් විතරක් පිස්සු හැකි හරි මෙහෙම කරුවා මෙහෙම තපාත් කරන්න මේ මෙතනට දැන් මේ කතිර වටන කියන්නේ නෑ ඒකට සද්දයක් ඇහෙන්න දැන් 3යි හැ ඔය විදියට ඉතින් ඔයාලට ඕන විදියට පැටර්න් එක හදා ගන්න පුළුවන් සාමාන්‍ය ස්ටෑන්ඩඩ් අපි පාවිච්චි කරනවා මෙන්න මේ විදිහට මෙට්‍රොනෝම් එක 44 වලට ඉතින් ඒක එහෙමමයි කියලා නෑ මෙහෙම දා ගන්න පුළුවන් ඔයාලට කැමති විදිහකට ඒක සින්දුවේ හැටියට ඔයාලට පුළුවන් මෙට්‍රොනෝම් එක පාවිච්චි කරන්න. ඒතර මෙතනින් තමයි මෙට්‍රොනෝම් එකේ පැටර්න් එක හදන්නේ. මෙතන ක්ලික්ස් වලින් ඔයාලට පුළුවන් ක්ලික්ස් කීයක් එනවද කියලා හදන්න. 5යි 6යි 7යි 8ක් දාන්න පුළුවන් අපිට. මේ වගේ පැටර්න් එකක් දාන්න පුළුවන්. ඔය වගේ ඕන පැටර්න් එකක් දාන්න පුළුවන්. සහ ඒක ලේසියෙන් දාන්න පුළුවන්. මෙතන ගිහිල්ලා ඩබල් ටෙම්පෝ දුන්නාම ඔය විදිහට ඒක ඩබල් වෙලා 4 දින එක 8 වෙලා එනවා. හාෆ් ටෙම්පෝ දුන්නේ නැහැ. ඒතර 2යි තියෙන්නේ. ඉතින් මේ වගේ ඕන එකක් දෙන්න පුළුවන්. මෙතනින් ගොඩක් වැඩ කරගන්න පුළුවන්. ඒ මොනවා කරගන්නත් ලේසියෙන් වැඩි සිග්නේචර් ට්‍රැක් එකක් දාගන්න එක. සහ තව මේ සිග්නේචර් ට්‍රැක් එක ඕන මෙන්නවාට සින්දුවේ මැදදී ටයිම් සිග්නේචර් එක මාරු කරන්න වෙනවා. 44 ගේ සින්දුවක එකපාරට නැවතලා 68 වෙනවා. අන්න එතකොට වඩ පුළුවන්. ගත්ත පෑන ටුක් කරලා යන්න. හරි. දැන් මෙතනින් හරියට අපිට ඕන සින්දුව 44 මේ 68 කරන්න පුළුවන්. හරියටම අපි මේක බාර් එකක් උඩ දැම්මනම් හරි බාර් එක උඩ නැඩලා තියෙන මේ 25 වෙනි බාර් එකෙන් එහාට අපිට පුළුවන් එක්ක මෙට්‍රොනෝම් එකේ පැටර්න් එක වෙනස් කරන්න. එහෙම නැත්නම් කෙලින්ම අපිට පුළුවන් සින්දුවේ ටයිම් සිග්නේචර් එක වෙනස් කරන්න. ඒත් මෙට්‍රොනෝම් එක සහ ග්‍රිඩ් එක සියල්ල එක විදිහට ඔටෝ ලයින් වල එක හැදෙනවා. ඒතර කිසි ප්‍රශ්නයක් නැතුව අපිට ටයිම් සිග්නේචර් එක සින්දුවක් මැද්දේ මාරු කරන්න පුළුවන්. අපතර සිග්නේචර් ට්‍රැක් එක සහ මෙට්‍රොනෝම් එක ඕක. ඉතින් මම කතා කරන්න ගත්තේ මෙට්‍රොනෝම් එක ක්ලික් එක වැඩි කරන එක. ටිකක් ඉස්සරහට ගියා කතාව. මම හිතන්නේ ඒක ඔයගොල්ලන්ට පාඩුවක් වෙයි කියලා. ආයිත් කියනවා රයිට් පැනල් එකේ මෙන්න මේක උඩ ක්ලික් කරාම තමයි ඔයගොල්ලන්ට ගත්ත ගමන් එන්නේ මෙහෙම ක්ලික් කරාම තමයි මෙතන පෙන්වන්නේ මෙට්‍රොනෝම් එකේ ක්ලික් එකේ සවුන්ඩ් වැඩි කරන එක. ඉතින් මේක අමතක කරන්න එපා. මේක ගොඩක් වටින ෆීචර් එකක්. රෙකෝඩින් කරන්න ගියාම එකපාරට කවුරු හරි ගුවාම මෙට්‍රොනෝම් එක සද්ද නැති කියලා දැන් හිතා ගන්න බැරි වෙනවා. මේක මතක තියාගන්න. මෙතනින් තමයි මෙට්‍රොනෝම් එකේ සවුන්ඩ් අඩු වැඩි කරන්නේ. ඉතින් thank you අද අපි වීඩියෝ එකත් එක්ක එකතු වුණාට ලයික් එකක් දාන්න, ප්‍රශ්න මොනවා හරි තියෙනවා කමෙන්ට් එකක් දාන්න, යාළුවන්ටත් දැනගන්න, ෂෙයා කරන්න. thank you.